හොරට විකුණන්නේ නෑ. ඒවා මොකුත් නෑ. ෆුල් ක්ලියර් මේ පාර. ශ්‍රී ලංකාව සහ පාකිස්තානය අතර 2020 ක්‍රිකට් තරගාවලිය හෙට ආරම්භ වනවා. ඒ රන්ගිරි දඹුලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේදී. මේ වන විට ක්‍රීඩාංගණය අවට ප්‍රදේශයට කාලගුණ තත්ත්වය එතරම් යහපත් නොමැති බවයි අප වාර්තාකරු පවසන්නේ. දඹුලු ක්‍රීඩාංගණය අවට ප්‍රදේශයට විටින් විට වර්ෂාව ඇද හැළෙන බව සඳහන්. ඕන ටිකට් එකක් තියෙනවා. ඕන ටිකට් එකක් තියෙනවා. මේ පාර කිසි බයක් වෙන්න දෙයක් නෑ. ටිකට් තියෙනවා. ටිකට් තියෙනවා. හොරට විකුණන්නේ නෑ. හොරට ඒවා මොකුත් නෑ. ෆුල් ක්ලියර් මේ පාර. දඹුල්ල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ හෙට දින පැවැත්වීමට නියමිත තරගවලට ක්‍රීඩාංගණය සියල්ල සූදානම් කරලා තියෙන විදිය දැක ගැනීමට හැකියාව තිබෙනවා. හැබැයි ඊයේ පෙරවරුවේ ඉඳලා අවස්ථා කඩින් කඩ දඹුලු ප්‍රදේශයට වර්ෂාව පතිත වෙමින් පවතිනවා. අද උදෑසනත් ඊයේ රාත්‍රියේත් වර්ෂාව පැවතුණා. කොහොම වුණත් ක්‍රීඩාංගණය පැත්තෙන් සියල්ල සූදානම් වෙමින් පවතින ආකාරය තමයි දැක ගැනීමට හැකියාව තිබෙන්නේ. ක්‍රීඩාංගණය සම්පූර්ණයෙන්ම වසා දමා තිබෙනවා වර්ෂාව හේතුවෙන්. ඒ වගේම කණ්ඩායම් යුහුසුලුව වැඩ කරන අයුරුත් දැක ගැනීමට හැකියාව තිබෙනවා. ඔබේ නිෂ්පාදන ක්‍රීඩා ක්ෂේත්‍රයට අදාළද? එසේනම් ඉහළ ප්‍රතිචාර සඳහා ලංකාවේ අංක එකේ ක්‍රීඩා නාලිකාවේ ඔබේ දැන්වීමත් ප්‍රචාරය කරගන්න. දැන්ම අප අමතන්න 078 267 73 77.